ඇත්තට අද නම් යාන් ඔය ඇරලා වතුර ගොඩක් යනවා, කුඹුරත් භාගයක් විතර යට වෙලා තියෙනවා. පස්සේ මම වීඩියෝ එකක් දාන්නම්. ඉතින් යාළුවනේ මේ පළවෙනි වීඩියෝ එක පුළුවන් නම් මේ තියෙන්නේ මගේ පැල් කොටේ මේ තියෙන මගේ කුඹුර සෑහෙන්න වතුර ප්‍රමාණයක් අල්ලලා තියෙනවා. ඔව් මගේ ජීවිතේ ඉතින් උදේට කෑවේ නෑ තාම. දැන් නම් ඉතින් කන්න තාම මුකුත් කර හැදුවෙත් නෑ. යන්තම් ඉතින් ඔය තේ එකක් බොන්න කියලා තමයි හදන්නේ. අතත් පිච්චුණා. තේ ටිකක් බීලා කුඹුර පැත්තේ රවුමක් දාලා ඔයාලට මං ඉතින් වීඩියෝ එක දිගටම ගේන්න බලාපොරොත්තු වෙනවා. පුළුවන් නම් යාළුවෝ හැමෝගෙම ඉල්ලන්නේ ඉතින් පොඩි සබ් එකක් දෙන්න. නොදන්න දෙයක් කරද්දී ඉතින් මේ තියෙන්නේ මගේ කුඹුර, මේ තමා මගේ පැල. පැල් දෙකක් තියෙනවා. මෙතන එකක් තියෙනවා. ඒ තමයි උඩ එක. එහෙනම් හැමෝටම යාළුවනේ සුබ දවසක්.